මඟ දත් නිරිඳුන් සහසක් දෙවිඳුන් එකතුව කර ඇත වංචාවක්. මේ විදියට මගේ සේවාදායක මූසිල යොමු කර ඇත නඩුවක්. මෙය දැක ගන්නට අධිකරණය වෙත ආවලු ලොකු ජන ගංගාවක්. ගිත්තියේ නිදහස සඳහා කාරණ යොමු කළ යුතු එය වගකීමක්. බඹදත් රජුය මේ දෙදෙනා ඇවිලෙව්වේ, සත් දෙවිඳුන්ය විස්මිත තොරතුරු මැව්වේ. කැළඹුණු ජනයා වෙත මූසිල තෙම යැව්වේ. ගුත්තිල දුක් වුණා නැහැ කිසිවක් කිව්වේ. පළවෙනි වරද කරු බඹදත් විය යුතුය. සත් දෙවිඳුටත් මෙහි දඬුවම් දිය යුතුය. ගුත්තිල ඇඳුරු තෙම නිදහස් කළ යුතුය. තීරණ තීන්දුව විනිසුරු තෙම සතුය. මූසිලගේ හඬය ගුත්තිල සමග නොවේ, බඹදත් සමග සත් දෙවි වග කිව යුතුවේ. රජයේ සාක්ෂිය ගුත්තිල බව කියවේ. මූසිල තෙමට යුක්තිය ඉටු විය යුතුවේ. පැමිණිල්ලක් මට විනිසුරු අසුනේ ලද ගුත්තිල යළිත් වැළපී ඇත මෙතැන ඉඳ. සනසන්නට නොහැක ජූරියේ පෙරට හැද බඹදත් මෙන්ම සත් දෙව් ගැන සිතමු අද. ගුත්තිල පෙරට දා මා රජු වරදේ බැඳේ නිත ගැටෙනවා සත් දෙවිඳුගේ අසුනේ ඇඳේ. කහවණු ගඟක් රජු උලෙලට අපතේ දේ සත් දෙව් දෙවඟනන් කෙල් සෙල්ලමට බැඳේ. බැරවී පසට දුන් ගුලි තුන හිනාවට සිඟලා තත් තත් වෙන වැයු ලතාවට. සත් දෙව් මෙතන ඇතලෝ දන මුලා කොට හෙළි කළහොත් මේකි ජූරිය සභාවට. මෙම අධිකරණයේ විනිසුරු මැතිඳුන් ජූරියේ දේශනේ නිම කරලා මූසිල මැතිඳුට සිදු වූ අගතිය ගැන ඇත ඉඟියක්.. සත් දෙවි වෙනුවෙන් නීති පිහිටක් නැත ලැබිලා. ගොරකා දඩමස් කරනා මෙහෙවර ඇත මේ අධිකරණය කරලා. කවි කරනව නම් ඕන තරමට ඇත අද රට තුල හරබර දේ. ඒම තියාගෙන තාම අඳින්නේ පෙරගුත්තිල මූසිල වාදේ. මොනවා කියන්නද නෑ සිහි වෙන්නේ මට නම් මේ නුනුවන වාදේ. කිසිම පලක් නැති මේ කඩමලු වල කොහෙන්ද ජීවිත රසවාදේ. ගරු කරමි ඔබේ අදහසට නොඑමි කිසි දින වාදයට. අදහස් තිබේ නම් මෙමට දෙන්න අදහස් කවින් රැකුමට. කිව් පද ගලපා බල නැති දෙයකට පලක් තියේවිද ලොවට අගේ. සකල කලාවම මෙලොව බිහි වුණේ මිනිසත් සීවිත නොවේද අගේ. ගුත්තිල මූසිල දැන් පරණයි නොව සංවාදෙන් නැති කිමද අගේ. සඳසත් කවි පද ගලපනවා නම් පල ඇති දෙයකට නොවේද අගේ. පෙරදා ගුත්තිල මූසිල වාදය අදටත් ගැලපෙන අයුරු දැනේ. හැරදා පුහු මත මනසින් බලනුව පියවි නෙතින් ලොව හතර කොනේ. වෙරදා මොන දේ කීවත් කිවිඳුනි එදා පරිදි හෙට ලබන දිනේ. විරුදාවලිලත් මිනිසුන් අතරෙත් සත් දෙවි බඹදත් සිටිනු පෙනේ. හේමක් කොඩි අයියා කියන දේ හිතුවොත් දෙපාරක් තේරෙයි ඔබට ඔබ කී දේ වැරදිම පුහු කතාවක්. අදටත් හොඳට ගැලපෙන ගුත්තිලයන් කළ මුලාවක්. විසඳුව කලට වෙයි එය අද නව ගුරු සිසු බැඳීමක්. සඳසට අධිකරණය පුත් සදලා නඩුවක් ඒ තුල ගොනු කරලා හොඳ කවි සටනක් සඳහා නඩුවේ නිමිත්ත අප වෙත යොමු කරලා කුකුලේ ගම මැති දුන්නා ඉඩ කඩ සඳසී හැම වෙතටම සදලා ඒ වෙනුවෙන් අපි කුකුලේ ගම මහා කවියට දෙමු මාලය ගොතලා. රැයද දවාලද අහසද පොළවද හොඳ මේ කොයි එක දැයි කියලා දෙපසට බෙදී.